හොඳයි යාළුවනේ අදත් ඔයාලා සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා ස්කේටෙක් ෂෝ YouTube channel එකට. ඉතින් අදත් ඔරුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා ඔයගලට වැදගත් වන Windows 10 වල තියෙන shortcut key පහක් ගැන. ඉතින් මම හිතනවා මේ shortcut key පහ ඔයගලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් අද වීඩියෝට යන්න කලින් අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අපේ ස්කේටෙක් ෂෝ YouTube channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. හොඳයි අපි අද වීඩියෝ එකට යමු. හොඳයි ඉතින් මම ඔයගලට පළවෙනියට කියලා දෙන ෂෝට්කට් කී එක තමයි ඔයගොල්ලෝ හිතන්න සාමාන්‍ය ස්ක්‍රීන් එකේ වාට වැඩ කීපයක් එකවර කරන්න ඕනේ. ඒ වගේම තමයි ස්ක්‍රීන් එකේ වැඩ කීපයක් එකවර කරන්න ඔයාගේ දින ටැබ් ඔයාගේ ස්ක්‍රීන් එකට මේ අවශ්‍ය විදියට ඇඩ්ජස්ට් කරගන්න ඕන. අන්න ඒකට මේකේ ෂෝට්කට් කී එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකට පාවිච්චි කරන්නේ Windows key එක සහ arrow keys. ඉතින් දැන් මගේ ටැබ් මෙතන හතරක් ඕපන් කරන් තියෙනවා. මම දැන් මේ YouTube ටැබ් එක මම දැන් arrow key keys සමග කියන්නේ window key එක press කරගෙන arrow key එකෙන් මට අවශ්‍ය ආකාරයට නම් මේක හදා ගන්නවා. ඒකට මේ tab එක select වෙලා තියෙන්න ඕනේ. මම ඔන්න ඔය විදිහට මගේ tab හතරක් මම හදා ගන්නවා. මේකට Windows key එකයි arrow key හතර පාවිච්චි කරන්න තමයි තියෙන්නේ. ඉතින් පේනවා ඉතින් මම දැන් මගේ window හතරක් තිබ්බේ window හතර හරියටම මගේ screen එකේ කොටස් හතරකට බෙදාගත්තා. ඉතින් මේක Tamanට ඕන කොටස් දෙකකට ඒ විදිහට වෙන් කරගන්න පුළුවන්. මේ විදිහට select කරලා arrow keys වලින් Tamanට එකම විදිහට මේක adjust කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි පළවෙනි shortcut key එක. මතක තියාගන්න Windows key එකයි arrow keys වලින් තමයි මේක adjust කරන්නේ. හොඳයි දෙවනියට ගෙනල්ලා තියෙන shortcut key එක තමයි ඕගොල්ලෝ දැන් background එකේ ගොඩක් මොනවා හරි වැඩසටහන් නැත්නම් program නැත්නම් tab run වෙනවා නම් මේ tab අපිට ලේසියෙන් බලා ගන්න පුළුවන් shortcut key එකක් තියෙනවා. ඒ තමයි alt button එකයි tab button එකයි press කරන්න එකපාර. එතකොට ඔයාගේ alt එක press කරාම ඔයාගේ background එකේ run වෙන app සහ මේ tab තියෙනවා නම් ඒවා පෙන්වන ඊළඟට ඔයාලා මේ tab button එකේ අවශ්‍ය tab එකට ගෙනහිල්ලා මේක අතහැරිය ගමන් ඔයාට window එක ලබා ගැනීම හැකියාවක් තියෙනවා. අන්න නැවතත් පෙන්වන්න. ඉස්සෙල්ලාම alt එකයි tab එකයි press කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙතන එනවා වගේ background එකේ run වෙන tab එකේ ඊළඟට ඔයාට මෙතනින් tab එකකින් පුළුවන් අවශ්‍ය තැනට ගිහිල්ලා අතහැරියාම ඒ අවශ්‍ය tab එක open කරගන්න. ඉතින් මේක තමයි දෙවනියට ගෙනාව shortcut එක. මතක තියාගන්න alt එකයි tab එකයි තමයි මේකට පාවිච්චි කරන්නේ. හොඳයි ඊළඟට ඊළඟ තියෙන shortcut key එක තමයි ඔයාගේ screen එකේ එකවර lock screen එකට යන්න ඕන නම් ඔයාලට පුළුවන් Windows key එකයි L key එකයි press කරලා ඔයාගේ desktop එක lock screen එකට ගෙන මම දැන් ගිහිල්ලා පෙන්නන්න. මේ විදිහට එකපාර lock screen එකට යන්න ඕන නම් Windows key එකයි L key එකයි press කරන්න ඕනේ. හොඳයි ඊළඟට අරන් වෙලා තියෙන shortcut key එක තමයි වගේ වැඩ කරන් යද්දි tab කීපයක් එකපාර minimize කරගන්න ඕන නම් මම පෙන්නන්නම්. දැන් මේ විදිහට tab කීපයක් එකපාර minimize කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් Windows key එකයි D key එකයි press කරලා මේක ඔක්කොම එකපාර minimize කරගන්න. මේ විදිහට එකපාර minimize වෙලා යනවා ඔයාගේ තියෙන ඔක්කොම tab ටික වැඩ කර ඉද්දි. ඉතින් මම පස්වෙනියට අරන් ඇවිල්ලා තියෙන shortcut key එක තමයි ඔයාට අලුත් desktop එකක්. ඒ කියන්නේ වැඩ කර ඉද්දි මේ desktop එකේ ඔයාට කරදරයි නම් මේ ගොඩාක් tab open වෙලා තියෙනවා නම් file open වෙලා තියෙනවා නම් අලුත්ම තිබ්බ මුලින් ඉඳන්ම තියෙන desktop එකක් වගේ මේක interface එක ගන්න ඕන නම් ඔයාට පුළුවන් Windows key එකයි control key එකයි D අකුරයි press කරන්න. එතකොට ඔයාට අලුතෙන්ම desktop එකක් තමයි එන්නේ මෙතෙන්ට. ඉතින් මම හිතනවා මේ keys නැත්නම් මේ shortcut key පහම ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ like කරන්න, මොකක් හරි ගැටලුවක් තිබුණා පාලින් comment කරන් යන්න. ඒක තමයි YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා.
එහෙනම් මම අදට මේ වීඩියෝ මෙතන නවත්තනවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.